සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සංඝ මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නිස්සාරි භික්ඛවේ තේසු විනුත්තියා තේනිකාය භාවිකාය බහුනී කතාය යානී කතාය වත්තු කතාය අනුත්තිකාය කනිතිකාය සුසනාරග්ගාය ඒකාදසානි සංසා පාටි සංසා කතමීමී කාදසේ සුඛං සුපති සුඛං සති බුද්ධසීන පාපකං සුඛිනං පස්සති මනසානං දියෝපි අමනසානං දියෝපි දේවතා රක්ඛන්ති නාස අංගිවානි සංවා සත්තං වාකමති පුරතං චිත්තං සමාධියතින කවන්නෝ විප්පකීදති අසම්මෝහෝ කාලං කරෝති උත්තරින් අප්පකිවිජ්ජන්තෝ බ්‍රහ්මලෝකෝපගෝති සෙත්තාය ධික්ඛවේ තේසෝ විමුක්තියා තේසාය භාවිතාය බහුනී කතාය යානී කතාය වත්තු කතාය අනුත්තිකාය කරිතිකාය සුතනාරද්ධාය ඉමේ ඒකාදසානි සංඛා පාටි සංඛාති සද්ධාවන්ත පින්වතුනි සිංහෝපාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්්‍යක් සම්බුද්ධ දසමලධාරී තරුවක් විරාජෝත්තමයන් වහන්සේ වෙති මෛත්‍රී භාවනාවේ අනුසක් උපරාක් පහදා දෙමින් දේශනා කළ මෙත්තානිසංස සූත්‍රය මේ කියවෙමි. දීර්ඝ දේශනාවක් වුණත් අපි කෙටියෙන් මේ ගැන හඳුන්වීමක් කොට එදිනෙදා අපේ ජීවිතයෙන් මේ මෛත්‍රියෙන් ගන්න හැකි ප්‍රයෝජන ගැන හඳුන්වීමක් කරන්නටයි අවශ්‍ය වෙලා තියෙන්නේ. මේ දේශනයේ පැවැත්වේ සවැත්නුවර ජේතවන මහාවිහාරයේදී. මේ පවත්වන හේතුව උසෝ ධනවේ කාර්කාවක වාදී විද්‍යාස්වා විශාල ලැබුගින්න. ලැබුගින්නේ දැවෙන ගස් කඳන් අතර විශාල දැල සඳක් සමම දැල් දෙනවා. දැකලා බිත්තුන් වාසයට දෙන්න බලන්න මානේ මේ දැල කඳ දැල් වෙන හැටි කියලා එක දෙන්නලා. අබ්ධි සංගෝපන තියෙන සූත්‍ර දේශනයේ දේශනා කළා. ඒ දේශනාවෙන් රහත් වුණා 69ක්. 69ක් වේගමනේ දැම්මා. එනම සූර්යයාගේ ඊට පස්සේ ජනි දේවතාව මේ කහගණේ දෙන ආරණ්‍ය තේනාසන විවේක තේනාසන වලින් සීලෝන් දිස්තුන් ඇහෙන් දහස් ඉඳලා රාත්‍රියේ නැදීම කිව්වා. විසුන්හාසලා කැටි අරගෙන දුෂ්කර දුෂ්කරයි දුෂ්කරයි කියලා මහාන් ගම් කුඩන්න ඒ ගණන් දෙන සූර්යයාට කිව්වා. ඊපස් අනදමා හිමියන් වහන්සේ භාග්‍යතුන් වහන්සේ ආරාධනා කළා ස්වාමීනි අග්නි සංදෝෂක සූත්‍රය නිසා භෝගිකෝන් සූර්යාරයර යන. අනේ ස්වාමීන් මේ වික්ෂුන්ගේ සැලසෙල්ලක් ලැබෙන හැටි සංසාතනාවක් ලැබේවා. ඊළඟට සරුවක් යනවා අන්ති සිහූල අක්ෂරා සංඝාතනමි සූත්‍ර තුනක නෙත්තානි සංසයක් දේශනා කළා. එන් වික්ෂුන් වාසේලා සෑහීමකට සැලසීමකටපත් වුණා. ප්‍රමණක් නෙමෙයි මෛත්‍රී භාවනාව ගැන වඩා උනන්දු වෙලා
යෙදෙමින් ඥාන මාර්ගඵල ලබන්නද සමර්ථ වුණා. මේ දේශනාවේ තේරුම මෙහිමයි. මෙත්තාය දිත්තේ හේතෝ විමුක්තිය කිවි මෛත්‍රී ධානය. ආකේ විචාය භාවිතාය බහුලීකතාය කිවි ආදරයෙන් වැඩි වේ නම් නැවත නැවත වැඩි වේ නම් බහුල වශයෙන් වැඩි වේ නම් ඥානී කතායි කිවි භාවනී කරන්න සුදුසු සූදානම් කළ රතිය ඕනෑම වෙලාවක ධානී කරන්න පුළුවන් වගේ මෛත්‍රී ධානීට ඕනෑම වෙලාවක සමවදින්න ප්‍රකට කරගෙන සිටින්නේ නැහැ. වක්කු කතාය ගියා ගොඩනගන්නට දින සකස් කළා වගේ ඕනෑම වෙලාවක මෛත්‍රී ධානී ගොඩනගන්න පුරුදු කරගෙන සිටියේ නැහැ. අනුත්ථිතාය විතරම අවදියෙන් මෛත්‍රී තියාගන්නේ නැ. අරිහිතාය මෛත්‍රිය හොඳින් ප්‍රගුණ කරගෙන තියනවා නම් සුසමාරද්ධාය අදකගත් දෙයක් වාගේ විතරම මෛත්‍රිය පවත්වනවා නම් ඒ සාදසානි සංසා පාටිවංඛා සාහානි සංසේ 11ක් ලැබිය හැකි කලාපරතු හේතුයි. ඒකාන්තයෙන් ලැබෙනවා. ඒ කවර එක 11 සානි සංසයක්ද සුඛං සුඛති සැතෙන්න නිදෙනවා. සුඛං කටිබුද්ධති සැතෙන්න අවදි වෙනවා. න පාපකං සුඛි නම් තත්ත්‍යති නපුරු තියෙන නොදකින්නේ කියනවා. මනුෂ්‍යානම් පියෝ හෝති කියන මනුෂ්‍යයන්ද ප්‍රේමනාප කෙනෙක් වෙනවා. අමනුෂ්‍යානම් පියෝ හෝති දෙවියන්ට අමනුෂ්‍යයන්ද ප්‍රේමනාප කෙනෙක් වෙනවා. දේවතා රක්කන්ති දෙමෝපියන් වගේ දෙවියන් ඇලෙන්න එතනත්තව රකින්නවා. නා සංවිවා විසංවා සත්සංවා කමති ගින්නක් හෝ වතලිත හෝ අවියවද හෝ ඔහුගේ ශරීරයට වදින්නේ නැත. දුවකන් චිත්තං සමාධියේති රහවහාම හිත සමාධිමත් වෙනවා. ප්‍රවන්නෝ විප්පතිය දෙති මුනේ වර්ණේ වඩා ප්‍රසන්න වෙනවා. මුළු සරුවාංගයේම වර්ණවන්ත වෙනවා. අසංගෝලෝ කාලං කරෝති මර ආසන්න මොහොතේ මෛත්‍රී සිතින් මනා තිහෙනුනින් ඉඳ ලැබෙනවා. උත්තරින් වාප්පතිනිද්යන්තෝ බ්‍රහ්ම ලෝකෝ සුගෝ හෝති කිවි මේ ජීවිතේ රහත් නූනොත් මෛත්‍රී ධ්‍යාන බලෙන් බඳුනෝ යනවා. මෙන්න මේ ආනිසංසය 11යි මෛත්‍රී වැඩීමෙන් ලැබෙන්නේ කියන එක සරුවක් යනවාට සාදා දුන්නා. දැන් අපි සලකා බලමු අපට දිනපතාම අවශ්‍ය දේවල් මෙතන තියෙනවා. අපට සැපෙන් නිඳ යන්න ඕනේ. කවුරු සතුටුයි සැපෙන් නිදා ගන්නද? භෝජනේ නිදා ගන්න නැතුව දෙහෙත් සිතිත් බොරුවා. ගාමීන සමාජ නිඳයන් නැතුව තරහක් එනවා. ඒ වගේ දුෂ්කරතාවන් පත් වෙනවා මේ නිදා ගන්න අපහසුතාව නිසා. මෛත්‍රියේ වැඩෙන කෙනා සමාපත්තියකට සමවැදෙනාගේ සැපෙන් නිදෙනවා. අනිවාර්යෙන් සැපෙන් නිඳ යනවා. එනිසාවර සැපෙන් නිදා ගන්න අවශ්‍යකේ දෙහෙත් තිනෙනයි මෛත්‍රිය. එවාගෙන් කවුරු සතුටු උදේ පාන්දර නියමිත වෙලාවක බොහෝම ප්‍රබෝධමත් සිතින් අවදි වෙන්න සතුටුයි. නෙළුම් මලක් සිතෙන්නා වගේ බොහෝම සතුටින් අවදි වෙන්න පුළුවන් මෛත්‍රිය වැඩි වෙන. ඒකත් තවත් යයි. අපි ඉහිණිතින්වත් බයක් නැතුව ඉඳ අපි කැමැති. ඒසම මෛත්‍රිය වැඩනවා නම් ඉහිණිතින්වත් බයක් ඇති වෙන්නේ මය වෙන සිහින දකින්නේ නැහැ. දකින්නවා නම් දකින්නේ බුද්ධ පූජා කරන ඇති බණ අහන ඇති. ඒ වගේ යහපත් දෙයක් පමණයි සුභ දිනයක් පමණයි දකින්නේ. මනුෂානං කියෝ හෝති. දෙනෝ කියන්නේ දරුවන් ප්‍රියමනාප වගේ. සෑම මිනිස්යන්දම ඒ මෛත්‍රී වර්ණයේ කියන දුතු දුතු අයට ප්‍රියමනාප වෙනවා. කිසි කෙනෙක් ඕකේ තරහ වෙන්නේ අමනාප වන්නේ නැහැ. ඒ වගේම කිලිකුල් කරන්නේ කොම් කරන්නේ හැම දෙනාගේ ආදරයට පාත්‍ර වෙනවා. අමනුෂ්‍යානම් පියෝ හෝති. අපට ඇහැටි පේන්නේ නැති අමනුෂ්‍යයන්ද ප්‍රේමනාප වෙන අමනුෂ්‍යෝ බොහෝම ආදරය දක්වන ඒ මෛත්‍රිය වඩන්නේ කෙනාට. දේවතා රක්කන්ති. කොමනක් මේ දෙවියෝ ඒ ඇත්තව රැක ගන්නවා. ගිනි වතවිත අවියවද කිසි ලෙසකින් ශරීරයට නැදී යන්නේ. ඒ අපට අවශ්‍ය දේවල්. වාගේම හිතේ සමාධියක්මනේ ලැබෙනවා, ශරීරේ වර්ණවන්ත වෙනවා. දැන් අපි සරකබලමු
සතපේ නිදෙනවා සතපේ අවදි වෙනවා කියන එක කියන්නේ අපි බුදුරජාණන් වහන්සේගේ කාලයේ සමහර භික්ෂුන් වහන්සේලා කියනවා අපිට මේ නිින්දේ බොහොම කරදර වෙනවා කියලා. මොකද කැලෑවල එහෙම නැත්නම් දුක්තර තැන්වල නිින්ද වෙන්නේ බොහෝ සෙයින්. බුදුරජාණන් වහන්සේ වදාලා මෛත්‍රී වඩන නිදාගන්න. මෛත්‍රී වඩන නිදාගන්නකොට ඕක වෙන්නේ නැහැ. ඉතින් බලන්න මෙතෙන්දී භික්ෂුන්ට උපදෙස් දෙන්න සැපෙන් නිදාගන්න නම් මෛත්‍රී වඩන්න ඕනේ. අපිත් ඒක අධ්‍යයනලා තියෙනවා කුඩා කාලේ. අපි ආරණ්‍ය සේනාසනේ ඇතුළත පස්සේ මෛත්‍රී භාවනාව ටික ටික පුරුදු කළා. හැමදාම රාත්‍රී කෑමෙන් පස්සේ බද්දපරියන්තෙන් පද්මාසනෙන් වාඩි වෙලා බ්‍රහ්මචාරී ආජීවස්සමක තියෙන සනාගම් වෙලා කරණී සූත්‍රයේ කියලා දස දිශාවට මෛත්‍රී වඩන භාවනාව කරනවා. පාලීන් තිබුණ සිංහලෙන් තිබුණේ නැහැ. ඉතින් දසදිසාවට මෛත්‍රී වඩන්න ඒ කියන වගන්ති අනුව හෙමිනෙහි සේවනකොට දෙවිනාලි අටක් ගායක් යනකොට ඔක්කොම නොදැනී යනවා. ඈ පියාගෙන ඉන්නකොට වටේට හඳේ මේ වාගේ ආලෝකය. ඉතින් දන්නේ තෙච්චලයි විනාඩි 30ක් පමණ කාලය යනවා. එහෙම නිදාගත්තාම කොච්චරද මේ වයස 15 16 කාලේ ඕනම කෙනෙක් එහා මෙහා හැරෙන හැරෙනවා පෙරලෙනවානේ. එහෙමත් නැහැ නිදාගත්ත හැටියෙතම නිදදීවි. ඉන්නියක් දැකෙන්නේ නැහැ. ඒ වගේම පාන්දර 5ට අවදින්න ඕනි කියලා කියනවා තියාගත්තාම හරියට පාන්දර 5 වෙනකොට අවදීම සිද්ධ වෙනවා කියන අපහසුයක් නැතිව. ඉතින් අපහසුයක් ඇඟටවත් හිතට වන්නේ බොහොම ප්‍රබෝධමත් අවදීම. මේ කුඩා කාලේ අපට දකින්න ලැබුණ කුඩා ආනිසංසය. ඉතින් අපි කවුරුත් සතුටු වෙන්නේ සැපෙන් නිදාගෙන සැපෙන් අවදි වෙන කවුරු දෙවන්නේ? එහෙම නම් අපට කරන්න තියෙන්නේ මේ ගැඹුරටත් නැතුව උමුලින් හරි මෛත්‍රී වඩන එකයි. අනිස්සානේ තමයි අපි දෙවියන්ට මිනිස්යන්ට ප්‍රේමනාප වෙනවා නම් කොච්චර පහසුවක්ද? පසුගිය දවසක දැන් අවුරුදු 4කට ඉස්සෙල්ලා අමෝවාදේ ඔක්තෝබර් මාසයේ දිනක අපි ආරණ්‍ය සේනාසනයේ වක්කින් තුනක ආවා කොළඹ කලාපෙන් අධ්‍යාපනය ලබන සිසු දරුවෙක් වාස අවුරුදු 20ක 25ක වාගේ. ඇවිල්ලා මං හම්බෙන්නම ආවා ස්වාමීන් වහන්සේ මම ටිකටේ මෛත්‍රිය වැඩෙනවා. ඒ කියන්නේ වැඩිපුර තේරුම් ගන්නයි මං ආවේ කියලා. ඉතින් එතුමා කිව්වා දඟුවක් කිව්වා ස්වාමීන් වහන්සේ මෙන්න මේ විදිහට අධ්‍යක්ෂීමට ලැබුණා. ඉස්සර මම ටිකක් කලු. දැන් මං ලස්සනයි. ඒ තමන්ම කිව්ව ඇති. දැන් මම ඉතලට වඩා ලස්සනයි. මෛත්‍රිය ආනිසංස ඉස්සර මගේ දෙමව්පියෝ දෙන්න මංගෙන් එච්චර ඇල්මක් දැල්මක් තිබුණේ නැහැ. දැන් මගේ දෙමව්පියෝ පුදුම විදේශනාට අනුකම්පාව දක්වනවා. ඒ වගේම විශ්වවිද්‍යාලෙ ඉගෙන ගන්න විශ්වවිද්‍යාලේ ගුරුවරු උනත් මට ඒකනම් අගය කරේ නැහැ. මට ඒකෙන් අවධානයක් ලැබුවේ නැහැ. දැන් මගේ ගුරුවරු පුදුමාකාරයේ කරුණාවකින් මට උපකාර වෙනවා. ඒක ඉගෙන ගන්න සිසු දරුවනුත් ඒ වාගේ. ඒ නිසා ස්වාමීනි මට ඕනේ මේක තවදුරට දියුණු කරගන්න කියලා අවංකවම කිව්වා. ඉතින් අපි ගැන වේලාවේ ඇටියට ප්‍රදෙස් ටිකක් දුන්නා. මේ බලන්න තරුණ මහත්මයේ අධ්‍යාපනය ලැබෙන වයස බොහොම දඩකාර වයසේ මෛත්‍රී භාවනාව වල තමන්ම අධ්‍යක්ෂින් ලබාගෙන එයින් ප්‍රීතිමත් ජීවිතයක් ගෙවන්නේ අන්න මනුස්සානම් පියෝ හොති. තමන් ආශ්‍රය කරන්න යන්න ප්‍රේමනාප වුණා. අමනුෂ්‍යයන්වත් ඒ වගේම ප්‍රේමනාප වෙනවා. ආයෙත්ද බණ කතාවුත් කියන්නේ ඉන්දියාවෙන් ආව ලංකාවට මහනදම් පුරන්නේ ශාල ධනවත් කෙනෙක්. පාග්ලේ පුත්‍ර නගරේ දැන් අද පැට්නා කියන්නේ ඒ ප්‍රදේශය. ඒ කාලේ ලංකාවේ බොහෝම දියුණු බුද්ධ ආගම. ඒ බව ආරංචියලා තමයි කොම ජේකොලේ දරුවන්ව පවර්ලා ලංකාවට ආවා. එනකොට නැවතුතුකලේ නැවෙන් නෙන්නෝනේ එක කහවණුවයි නැවත වියදම් කරන්න ගෙන ආවේ. හැබැයි මාසයක් ඉඳුණා නැවෙන් එකන් ඒ අතර සුළු වෙනදාමක් කළා. ඒ වෙනදාමින් ලංකාවම 1000කට වඩා ලාභ ලැබුණා. ඒවත් අරගෙන ලංකාවට ඇවිල්ලා මහා විහාරිකයන් අනුරාධපුරේ සංඝයා දැකලා වැඳලා මහානතුන් ඉල්ලගත්තා. අර මුදල් ඔක්කොම මිදුනේ වීසි කෙරුවා. මගේ මහානදම් පුදනා මගේ මහාන පින්කම දකින්නේ නැතු අහලගන්න ඉස්සුවා කියලා. ඉතින් ගුරු ඇතුලේ අවුරුදු 5ක්ම ඉගෙන ගත්තා. ධර්මයේ විනයේ භාවනා ඊටපස්සේ අවුරුදු 5කින් උපසම්පදායෙන් අවුරුදු 5කින් ආරණ්‍යයකට වැඩිය භාවනා කොට රහත් වෙනවා. ඒ ස්වාමීන් වහන්සේ
ඒ තරගයේ කාලයේ පුරුදු කෙරේ මෛත්‍රී භාවනාව. උනාසේ එක ආරණ්‍යයකට ගිහිල්ලා සීලය ගැන බැලුවා. මහණෙනි පියාණන්ගේ සමංගයේ සීලේ කොච්චර පිරිසිදුව රැකලාද කියලා බැලුවාම බුදුම සතුටක් ආවා. ඒ සතුටෙන් යන විපස්සනාවට. අනේ එකම මොහොතේදී සීල කෙලෙත් නැත නහරහාභාවයකපත් වුණා. උනාසේ කල්පනා කළා මම මේ ලංකාවේ තියෙන ආරණ්‍ය සේනාසන විවේක සේනාසන වල මාස 4-4 ගත කරන්නේ කියලා. කොහොම ඉතින් ඒකේ විස්සංග ආරමාස ලැබින් ගත කරමින් යනකොට සිතූ කවයට යන්න යනකොට දෙමන් සංදීකදී ඉතින් මේ කොයි පාරද මම යන්න ඕනේ කියලා. ඒකවල බුද්ධ දේවතාවනේ අත දික් කළ කියලා ස්වාමීන් මෙන්න මේ පාරේ වගේ. මේ සිතූ කවට වැදියා සේනාසනයක් කුටියක් ලැබුණා. ආරමාත්‍යා මෛත්‍රී ධ්‍යාන සෝයෙන් වැඩ හිටියා. ඒක මම මෙතනින් වඩින්නේ කියලා හිතාගෙන සක්මන් කරනකොට දෙන්නෙන් සක්මනේ පිළවෙල මිනිස්වේකින් පිළිකර වඩනවා. එතකොට කවුද මොකද අඳන්නේ? අනිත් ස්වාමීන් වහන්සේ දේවතාවේ. මං අඳන්නේ ස්වාමීන් වහන්සේට මෙහින් වඩිනවනි කියලා හිතුවානේ. අනේ වැඩිවෙත් අපට ලොකෝම දුකක්. එයා මං ඉඳීමෙන් ඇති වැඩේ මොකද්ද? අනේ ස්වාමීනි ස්වාමීන් වහන්සේ මෙහෙට වඩින්න ඉතර මේ වෘක්ෂ දේවතාව බොහෝම අකමැතිකම් තිබුණා. රහින්වත් වෙනවා ඕනෝන් අතර මත බෙද තිබුණා. ස්වාමීන් වහන්සේ වැඩියට පස්සේ හැමෝම සමගි සම්පන්න වුණේ එකපවලේ අය වාගේ බොහොම සමග වුණා. අනේ ස්වාමීනි හෙට වැඩියොත් අයත් අර කලින් වාගේ අකමැතිකම් ඇති වෙයි ඒකයි මගේ දුක කියලා. ආයෙනම් මං ඉන්නම් තාගේ අය පාර මාසයක් ඉඳලා යන්න හිතනවා අයත් ඇවිල්ලා අඳාගෙන ආරාධනා කළා. එිනම් පාලකම යන්න දුන්නේ නැහැ. අන්න අමනුෂ්‍යයන්ගෙන් දෙවියන්ගේ ප්‍රේමනාප වෙන හැටි. එනතු මහලා කියන්නේ කර්මීයත් සූත්‍රය ඇතුළු ස්වාමීන් වහන්සේලා පන්තියේ කලින් කරදර කරපු අමනුෂ්‍යයන් ඉන්න ආරණ්‍යයක ගියානේ. ඉතින් මේ පිළිති කියන්නේ මෛත්‍රියේ බලයෙන් ඒ අමනුෂ්‍යෝ කොහොම මිස්මේතින් දිනක දාලා රද නමස්කාරින් උපස්ථාන කරලා ස්වාමීන් වහන්සේ රහත් වෙනකන් උදව් කළානේ. අර බලන්න අමනුෂ්‍යයන්ට ප්‍රිය වෙන හැටි. කරදරකාරියයි පවා මෛත්‍රියේ කාගෙට වුණා. ඒකෝ අමනුෂ්‍යයන් කියනකොට මේ දෙවියන් පමණක් නෙමෙයි පිරිසන් සතුන් පවා දීමනාප වෙනවානේ බලන්න අර නාලාගිරිය ඇත නාලාගිරිය ඇත රාබීගෙන මහා ගාමරික ලෙස දුර නාවනි කරුවක් යනවා කිදිනේට භාගතුන් වාසිනේ මෛත්‍රියේ බලෙන් මොකද උනේ ඒ දමණය වුණා පමණක් නෙමෙයි නැමීගෙන වැඳ නමස්කාර කර සිරිපතුලේ යටින් දීවිලි අරගෙන සමන් යන්නේ ඉහිවා ගත්තා දාපතන් මක්කන් නොබෙන පස්පව නොකරන සීල වංශ ඇතෙක් බවට පත් වුණානේ මේ මෛත්‍රියේ බලය. ඒ වගේම මිනිස්යන්ට අමනුෂ්‍යයන්ට ප්‍රේමනාප වෙනවා. දෙවියන්ගේ ආරක්ෂාව අනිවාර්යෙන් ලැබෙන අර මුනි සඳහන් කළා වගේ. අනිත් කාරණය තමයි ගිනි වසනිත අවියවද ශරීරගත නොවීම. බුදුරජාණන් වහන්සේ ඇදින්න කාලේ හිටිය උත්තරාසේන උපාසිකාවක්. ඉස්සර බොහෝම දුක්ඛක් ගෙදර අම්මයි තාත්තයි දුවයි විතරයි. සරියුත් මහ රහතන් වහන්සේ නිරෝධ සමාපත්තියෙන් නැගිටලා ඉන්නකොට ධානයක් දීලා සාර ධනයක් ලැබුණා සිතුත්ත්වයක් ලැබුණා. වතුව මේ උත්තරාව ඇතුළු ඒ තුන්දෙනා ගෙදර සිංකමක් කළා බුදුරජාණන් වහන්සේ ආරම කරන මාලිගාව දෙවැදින දවසේ. එදා බණාලා මේ තුන්දෙනාම සෝවාන් වුණා. අතු මේ උත්තරාවගේ පියා කුන්න කුන්න කලින් සේවය කරපු සිටු ගෙදරක් තිබුණා කුමන සිටුවරයා කියලා. ඒගොල්ල බෞද්ධ නෙමෙයි. නමුත් මේ කුමන සිටුවරයා කලින් තමයි ස්වාමියානි. ඒ නිසා කුමන සිටුවරයාගේ බලවත් පිළිම නිසා තමන්ගේ දියණිය උත්තරාව ඒ කුමන සිටුවරයාගේ පුතුණුවන් දෙන්න පාවා දෙන්න සිද්ධ වුණා කො නැත්නම්. අතු මේ උත්තරාවට ටික කලක් යනකොට මහා දුකක් හිතට ආවා. ගෙදර ඉන්නවා නම් මං විතර බණ ආන්න ලැබෙනවා, දන් දෙන්න ලැබෙනවා. මේ ගෙදර තාපස මං ඉරේ දැන් මාගේ බොහොම දුකක් කියලා පියාට බොහොම කනගාටු දායක කණේජයක් ඇරියා. ඉතින් තේතුමා කුන්න සිටුවරයා මෙතුණේක සංඛාම 15000ක් යැව්වා. මේ රටේ ඉන්නානේ නගර සෝබිනියක් කිරිමා කියලා. එතුණේ ගෙදරට ගෙන්නලා මේ රණකාවන 15000 දීලා මෙන්න කාමෙන්දල් දාන දෙන්න 15000කට කිව්වා. පස්සිතින් මේ විදිහට කළා මෙතුමිය දානි දෙනවා බුද්ධත්මුග සංඝයාට ආරාධනා කළ දින 15ක්ම තමන්ගේ දානි හැටියට දින ප්‍රකා දුන්නා.
ජනදාම දිවාරාක්ෂි මහත්මි මහසේන තමන්ගේ සේවිකාවන් එක්ක සිහිති මිතුරන් එක්ක දාන වියනවා කියනවා වක්‍රීක් කරනවා 14 වෙනි දවසේ පුදුම දෙයක් වුණා. අර සිනමාව උද මතුමහන්තලා ඉඳලා මේ පහළ බලනකොට මේ දානශාලාවේ දැලිපුණු යකුණු ඇඳුම් ඇඳගෙන මේ ඉතරා වැඩ කරන දැකන හිතුවා මම තමයි දැන් තිතු දෙවියෙ. මෙයාට අයෙන්ද දෙන්නේ කියලා දිමට දැහැන් ඇවිල්ල අර දානේ සඳහා උමුතුලෙමින් කිමුණු කැකෑරුණු ගිහින් එච්චි කෙලෙක නිසා කරගෙන මේ උත්තරාව දෙසට වැක්කෙරුවා. උත්තරාව මෛත්‍රිය වැඩුවා. ඒ මෛත්‍රිය වඩනකොට මොකද සිද්ධ වුනේ? අර කෙලෙක නිසා සීතලම වෙලා වැගිරුණා. තාත් කෙලෙක නිසා ගන්න හදනකොට දාපීන් දැකලා මේ ත්‍රිමාව අල්ලගෙන බිම ඇද දාලා කලන්න පටන් ගත්තා. එතකොට උත්තරාව මෛත්‍රී ධ්‍යානයෙන් අවදි වෙන එක වැළැක්කුවා. පස්සේ ත්‍රිමාවලව වන්දවලා සමාව ලබා දෙන්න කිව්වා. උත්තරාව කිව්වා මගෙන් මේ සමාව ගන්න ඕනේ අපේ බුදු පියාණන් වහන්සේගෙන් මෙතෙන් දෙන්න. ඒක අපි බුදුබණ අහලා දන් දීලා බණ අහලා සමාව ගනිමු. ඊළඟ ත්‍රිමාව ගමනේ වුණා. ඒ ආක්‍රම සිද්ධියි. අසුවදා ත්‍රිමාවත් වේදානි කොළතාව එදා බුදුරජාණන් වහන්සේ ඉදිරියේ මේ ප්‍රෝත්ත්‍ය කිව්වා. ඒ නිමිත්තෙන් ධර්ම දේශනාවකට සවන් දුන්න ත්‍රිමාවත් සෝවාන් වුණා. මේ වාගේ සිදුවීම් කොච්චරක් තිබුණා. මෛත්‍රී බණෙන් අර පිච්චෙන්නේ තිබිච්ච ගිනිහන් වෙච්ච තෙල සිසිල් වුණා. අන්න ගින්නෙන් එකක් නොනැහැ ඇති. අමියාවද වලින් ඒත් එහෙමයි. ඒ කියන්නේ පිළිතුන් දන්වන බුද්ධ ශාලීකය සාමාවතී කියලා රාජමහේතිකාවක්. මේක කිරවල 500ම සෝවාන් වෙච්ච කිරිත. ඒ අතර අපේ බුදුරජාණන් වහන්සේක වෛර දණ්ඩගත් රාජමහේතිකාවක් ඒ රජුනි වෙදී ගියා. කවුද? මාගන්දි බ්‍රාහ්මණ කුමාරිකාවක්. ඒ සාමවතී සිටු කුමාරිකාවක්. තා ප්‍රධාන සිටු දෙවියක් සිටියා වාසුල දත්තා. ඒ ගණ්ඩපද්වති රජුගේ දියණිය. ඉතින් මේ තුන් දෙනෙක් මාළිගා තුනක ඉන්නේ පිරිවැර 500 දැගි. එතකොට මේ මාගන්දි බුදුරජාණන් වහන්සේට වෛර බැඳගෙන හිටියේ. එහෙමත් නිසාද? දිනක් බුදුරජාණන් වහන්සේගේ බුදු ඇසෙන් දැක්කනේ ඒ මෞපියන් දෙන්න රහත් වෙන්න පින තියනවා කියලා. එතන ඒ දෙන්න මුණ ගැහෙන්නේ වැඩිය. අන්තිමේදී එයාටත් අවස් වුණා තමන්ගේ දියණිය පාවා දෙන්න. ඊට බුදුරජාණන් වහන්සේගේ රූපයේ බුදුරජාණන් වහන්සේගේ රූපයේ තියෙන අසුභතාව චේතනා කරනකොට ඒකෙන් මේ මාගන්දිය බලවත් කනගාටුවට වගේම වෛරයකටපත් වුණා. මෞපිය දෙන්න නාගාමී වුණා. පස්සේ මෞපිය දෙන්න මේ දරුවාව සුළුපියාට බාර දීලා දෙන්න මහනෙලා රහත් වුණා. ඉතින් මේ සුළුපියා මේ බොහොම රූමත් කෙනෙක් මේ මාගන්දි නිසා උදේ රජුලන්ට කරුවා. ඉතින් මේ මෙතුමිය තෝරකම කියන්නේ ඒ විසෝවරුන්ට කරදර කරන්නේ නෙමෙයි. ඒ අතර අපේ බුදුරජාණන් වහන්සේ කියන්නේ ඒ නුවරට ඒ බව ආරංචියලා අර බුදුරජාණන් වහන්සේගෙන් පරිගන්ඳ සුරාතුමුන් දල්ලක් කියලා හත් දවසක් තිස්සේ නපුරිලියට බැන දැදුනා. ඒකෙන් වැඩක්ුනේ නැහැ. ඊළඟට මේ කාමාවතිය ඇතුළු පිරිස දෙවිවන් කරන ගියේ උපාසිකාවන් වුණා කියලා ආරංචියට ඒ ඇත්තන් එක විරුද්ධ වුණා. ඊපස්සේ ඒ ඇත්තන් ඝාතනය කරන්නේ මෙතුමි උපාය සැලසුවා. කොහොමද තමන්ගේ සුළු පියාට කියලා ඒ කාමවතීන මාලිගාවේ තියෙනවානේ රජිරෝ විහාම වාඩේන ආසන, ඒ වගේම රජිරෝ විහාම ගන්න වීණා ආදි සූර්ය භාණ්ඩ. ඒ සූර්ය භාණ්ඩයක නයිපති එක් සංගල ඒක මේ මල් වලින් මූදිය වහලා කියලා තිබුණා. ඉතින් මේ මාගන්දිය දන්නවා වෙලා කියන්නේ කියලා. ඉතින් රජිරෝන් කිව්වා දේවයන් වහන්සේ අද නම් කාමවතීන මාලිගාවට යන්න එපා. ඒ මොකද මම නපුරු හිණියක් දැක්කා. මේ මහා නපුරු හිණියක් ගන්න නම් එපා. අදිරුතුව නැහැ නේද? වතුරක් නැහැ. මාගම් මේ සාමාජික බොහෝම කරුණාවන්ත කෙනෙක්. ඒකා කියන්න ඕනේ ඇත්තන් සංග්‍රහ කරන්න. ඊටිනම් මාත් එන්නම් කියලා පස්සෙන්ම ගියා. පස්සෙන් ගියාම ඉතින් මාලිගාවට ගොඩේලා අර විසෝර්ගයල ගන්න නමස්කාරයෙන් ආචාර කළා. එනා රජුරෝ දැන් වාඩිගෙන ඉන්නකොට මේ ඇත්ත දන්නවානේ අහවල් වීණාවේ තියෙන මේ නයිපති ආංගල කියන ඒක අත්කරගෙන හිමේට අතට ගාගෙන ඉඳලා අර මුඳි ඇරියා. මෙන්න නයිපති ඇසුරු සූ දාලා පිටුණා. දීසි කලගේ මෙන්න මේක තමයි මම ඊනෙන් දැක්කේ. මේ සාමවතියේ ඕනකම පිළිලා තියෙනවා මහරජුලන් ඝාතනය කරන නව දැඥාව පැතියලා. ඉතින් රජුලුවත් නයාවගේ පිටුණා.
වහාම මාලිගාවෙන් බැහැලාගෙන අන දුන්නා වහාම පිටිනේට ගැට කැඳවන්නයි විසෝරු අද් දෙක දැන්නල කිව්වා. මේ පංචීන තේලයේ හිටවල මහා බලගත් විසත වූ ඊතලයක් ඊතලයකට දුන්නකින් මිද්ද. ආමරෝකේ තමන්නේ යුතුරියන් පංචීයේ කිව නැගෙනවරුනේ බය වෙන්න එපා. මෛත්‍රිය වඩන්න කිව්වා. ඔක්කොම මෛත්‍රිය වැඩුවා. මෛත්‍රිය වඩනකොට මොකද සිද්ධ වුනේ? කඩිරුවන් දුන්නේ ඇදගත්තා, ගස්සන්නක්ද අත අරින්නක්ද. ගලුක දක්වාගේ රජුරෝ අක්‍රිය වුණා. ඉතින් ටික වෙලාවක් අර සාමවතී සමාධියේ හිටියේ මෛත්‍රියේ සමාධියේ. රජුරුවන් ඉතින් දරාගන්න බැහැ ලෙව්ලන එවාගෙන් දාඩිය ලැබෙන. අත හොල්ලන්න බැහැ. මේකද මහා පුදුම සිද්ධියක්. අන්තිමේදී සාමවතී මෛත්‍රියේ ධ්‍යානෙ හිට අවදි කරගෙන බැලුවම රජුරෝ නිකන් ඉන්න අමහා අපහසුයි. ඒකට රජුරුවන් බය හිතුණද? ඒ දෙවි මට හරි බයක් ඇති වුණානේ. ඒකෝ කන්න මුරුදු වුණා. මුරුදු නම් කරත්තේ දුන්නේ ඉතල පැත්තකට දාලා සාමාවතේ වැන්දා. තමන්ගේ දෙතොලට වැන්දා. ඒ අනේ දෙවියන් වහන්සේ මට ළඟින් දෙපා. මගේ තියාණන් වහන්සේට වඳින්න. උදේ තියාද ජීවිතුන් අතරේ නැහෙනේ. ඒ තියා නෙමෙයි. මේ ලෝකේට අසහාය පියාවන සම්මා සම්බුදු තියාණන් වහන්සේට වඳින්න. මෞනාතේ කිසියාවක් උන්වහන්සේගේ ගර්වයක් නම. පස්සේ රජුගේ ඒ මොහොතේ සමායේ දෙරුවන් කරන්නේ කාමවතිය හා සම්මයිත්‍රි බලය මේ වාගේ සිදු විලි කොච්චරවත් තියෙනවා අර මගමානෝක ප්‍රවෘත්තියක් තියෙන්නේ තුන් දෙනා කර මෛත්‍රී බලයෙන් ඇතා ලං වෙන්න දරුණා කියලා අන්තිමේ රජුරෝ පැහැදිලා වරක් ප්‍රසාද දීලා ඇතක් දීලා ගම්වර දීලා මුළු රටම දිනු කරන්න මඟ පෑදුවානේ මේ වගේ තමයි මෛත්‍රී බලයෙන් අම්යාවද වදින්නේ ශරීරයේ ලංකාවේදල කියන චෝල සීල කියන ස්වාමීන් වහන්සේනම උන්වහන්සේ විරුද්ධ කෙනෙක් පිළි කාටි ගාම වස දැම්මා. උන්වහන්සේ දාන එකක් උන්වහන්සේ වඩන්නේ මෛත්‍රී ධ්‍යාන. මෛත්‍රී ධ්‍යාන බලයෙන් මොකද සිද්ධ වුනේ? ඒ වස නිවිදේ තුනක්. වසුනේ ශරීරයේ. ශරීරයේ වස ඇතුළත්ුනේ නැහැ. අන්න ඒ වාගේ වස විත අවියවද දිනි විපස්ති වලකිනවා මෛත්‍රී බලයෙන්. අපිට මේව අවශ්‍යලා තියෙනවා. අපි ජීවත්වන ලෝකේ මේව ගන්න තුන අප්‍රමාණයි. එනේ අවස්ථාවලකට ආරක්ෂා ලැබෙනවා. දැන් පසුගිය කාලේ 1984 නොවැම්බර් මාසේ 20 වෙනිදා උත්තර මාසේ 20 වෙනිදා ජාවාපත්යේ කියන පොලිස් ඝාතනයක් සිද්ධ වුණා. එදා බොහෝම පොලිස් නිලධාරීන් විනාශ වුණා. බොහොම කාරී දෙල දෙම කඩා වැටුණා. ඒ අතර එක්තරා ක්‍රීතමිනී සීටි කෙනෙක් විදුමාකාර දෙරිල්ලකින් බේරිලා තිබුණා. එමකද ඇඳක් අතර සිංගලෙන් ඉඳලා තියෙනවා ඉතින් ගැට විශාල කොන්ක්‍රීට් නෑනේ ඒ ඇඳ ආරක්ෂා නැහැ කියලා ඇඳී තිබුණා. පසුව දවසක් ගිහිල්ලා මේ සුන්දුන් අත් කරනකොට මේ මිනිස්සයා සීරිලක් ගන්නෑ බොහොම හොඳින් නිරෝගී හිටියා. පස්සේ දරුවා කියලා තියෙනවා මම මේ පැකුනේ නිකන් නෙමෙයි මං හැම ගාම මං අම්බ කරන යම් කිසි මුදලක් තියෙනවා නම් මගේ අම්මට මං පූජා කරනවා. හැමදාම මම අම්මගේ පාළඟලා ඉන්නේ අමමත ආශිර්වාද කරන හැමදාම මෛත්‍රිය. මම කමකට මෛත්‍රිය කරන හැමදාම මේක වඩා වස්තුවක් වෙන්නේ නැහැ. ඒ නිසා ඒ බලෙන් තමයි මම රැකෙන්නේ කියලා අවංකවම කියා තියෙනවා. මේ වාගේ පුදුම දේවල් මෛත්‍රිය වඩන්නන්න සිදු වෙනවා. අනික තමයි දැන් බලන්න මිනිසියෙක් නෙමෙයි තිරිසන් සතාටත් මේ විදිහේ මෛත්‍රිය බලෙන් ආරක්ෂා ලැබෙනවා. කිසිදු මාර්ගයේ තියෙනවා සිද්ධියක් එක්කලා ගණයක් කාරේ ගඩේමක් හොයාගෙන යනකොට මොකෝත් එදා ලැබුණේ නැහැ. කැනරොදක පිරිකෝමීයේ එළදෙනක් දැක්කා. ඉතින් මේ මිනිස්සාගෙන් නතුරුකම නිසා එළදෙනට හෙල්ලේ යන්නේ ආයුධයක් දමාගැසුවා. එළදෙනින්නේ වසුපැටියට පිරිකෝමී. ඒ එළදෙනට ධ්‍යානයක් මාර්ගඵලයක් නැහැනේ. ඉතිදාල් සමාධියක් වන්නේ නමුත් ඒ කැපියා කරේ තියෙන මෛත්‍රිය නිසා අර ආයුධය දෙකට නැමී දින රැඳුණා කියන්නේ. කොළුනේනේ අන්නේ වාගේ ත්‍රිසං සතාට පවා මෙච්චිත ඇති වෙලාවේ ආවියවද ශරීරගත වන්නේ නැහැ. මෙන්න මේ භාවකම අනේ කාමයේ තමයි සමාධිය. දැන් අපි කොච්චරවත් මහත් ගන්නවා හිත සමාධි කරගන්නනේ. සමන් සමහර විට සමාධි වෙන අවස්ථා තියෙනවා. නම් බොහොම දුෂ්කරයි බොහෝ දිනාට. නමුත් මෛත්‍රිය වැඩුවා නම් වැඩි වෙලාවක් මෛත්‍රී වර්ණයේ කනගිට සාම සමාධිගතේන මොකද කාරණේ? මේ මෛත්‍රී වඩන්න වඩන්න අපේ හිත තුළ
ඒ මෛත්‍රී බලයෙන් සෝබන කුසල ඡයසික ධර්මයන් ඉතිරි පැතිරි පහළ වෙනවානේ. මේ මෛත්‍රී බලය නිසා මෛත්‍රී නියුනු ධර්මයක් නිසා නිවීමක් නිසා වස්තු රූපය නිරෝගී වෙනවා. උරුද වස්තු රූපේ නිරෝගී වෙනවා. මේ ධාතුව නිරෝගී වෙනවා. එය මේ ධාතුව ශරීරයේ පැතිරීම යන නිසා සෑම රූප කලාපයක්ම නිරෝගී වෙනවා. ඒ වගේම නිවෙනවා. එකමලක් නෙමෙයි. මේ මෛත්‍රී බලය නිසා ශරීරය ඇතුළතත් පිටතටත් කහපාට වර්ණයක්ද හිරගද්ද පිට වෙනවා. එතකොට මේ කුජිනයාගේ ඕම කෝපයක් ගන්නේ පවා නිවීමක් තියෙන්නේ. ඒ නිවිච්චි කය නිවිච්චි හිතක් ඇති නිසා භාවනාට වාඩි වෙනකොටම හිත සමාධිය වෙනවා. අත් හදා බලන්න පුළුවන්. පසුගිය කාලයේ අපි නිරගණ ගුරු විද්‍යාලයේ භාවනා පුහුණු කරන අවස්ථාවක එක මහත්මයෙක් කියා හිටියා ස්වාමීන් වහන්සේ. ස්වාමීන් වහන්සේගේ මේ මෛත්‍රී භාවනාව අපි වැඩියෙන් කරලා භාවනා පටන් ගත්තොත් ආනපාන බොහොම ඉක්මනින් සමාධිගත වෙනවා කියලා. ඒක එක්ක නේද පිළිහෙට නැහැ. ඇතැම් කෙනෙකුට බුදු ගුණ වැඩියෙන් කළොත් හිත සමාධිය වෙනවා. ඊළඟ නමුත් ඇතැම් අයට මෛත්‍රී වැඩියෙන් කරාම හිත සමාධිය එන්නේ මෛත්‍රී බලයෙන් කය නිමෙනවා. හිත නිමෙන නිසා කය නිමෙන නිසා හිත බොහොම ඉක්මනින් තැන්පත් වෙනවා සමාධිමත් වෙනවා. අනිත්‍යමයේ තමයි ලක්ෂණ වීම ශරීරයේ ලක්ෂණ වෙන්නේ මොන තරම් දේවල් මනසෝ ප්‍රයෝජන ගන්නවද පරිභව කරනවද නමුත් මෛත්‍රිය වඩන්නේ සංකාණේ ශරීරේ ප්‍රසන්න වෙනවා දැන් අර කිව්වනේ දේ ධාතුව පිරිසිදු වීමෙන් රූප කලාප නිරෝධ වෙනවා මොනේ වර්ණේ පමණක් නෙමෙයි මුළු සරුවාංගෙම වර්ණවන්ත වෙනවා දුර්වර්ණ කන් දුර් වෙන අර මුලින් සඳහන් කළ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයා කිව්වනේ කලින් මේ දරුවා ඉතලා කලේ දැන් සත්‍යමයි කියලා පාට ඇදෙන. ඒ වගේ සිදුවීම් දකින් තියෙන. ඒ විදිහට අපි මරණාසන්න මොහොතේ බොහොම සැනසෙල්ල ගත කරන්නේ මේ මෛත්‍රිය අතිශයින්ම උපකාර වෙනවා. ඉතින් ධාතු තරක බලමු. අපි දෙනපතා මේ කටපාඩම් නොකලත් අපි කොහොමද මේ මෛත්‍රියේ ප්‍රයෝජන ගන්න කියලා. මෛත්‍රියේ ප්‍රයෝජන ගන්න අපිට බොහොම ලේසියෙන් පුළුවන්. ඒක අනුපිළිවෙල තේරුම් ගන්නට ඕනේ. දැන් අසුරේ පාන්දර නැගිටිනවනේ නැගෙනකොට අපිට හිතන්න පුළුවන් මේ අපි නිදාගෙන හිටියේ ඇඳ ඇතිරිලි කොට්ටෙමෙත් මේවා අදාපු ඇත්තෝ සුවපත් වෙත්වා කියලා අපි හිතනවා කෙටි. නැත්තම් නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා මොකද ඒ ඇත්තෝ අපිට ඇඳ හදලා දීලා තිබුණ නිසා අපි සැපෙන් නිදාගත්තේ. ඒ වගේම දත්මලින් තැට ගියාම දත් දෙහ දත් බුරුතු ඒ වගේම අර වතුරු පාත්‍රික අවශ්‍ය දේසම් දෙනෙන දේවල් සබන් අරි දේවල් එවගෙන හිතනවා මේ දේ නිස්සාධනය කරපැත්තු නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා දිවිමාත්‍යක් නැණි තමන්ගේ දිවසේදෙන් අහත දෙවියෝ නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා දෙවියන්ට මෙත් කරනවානේ. දැන් දරුවෙකු විසින් ගෙදර දෙනෝක ඉන්නවනේ මේ මව්පියන් දෙන්නට අර වගේම මෛත්‍රී කරන උදේ පාන්දර ආහාර පාන හදා ගන්න වෙලාවේ ඒ ආහාර පාන හැදීමේදී ඒකනක් මෛත්‍රී කරනවා. දැන් අපි මේ කෝපයක් හදා ගන්නවා නම් මේ තේකොළ සම්පාදනය කළ ඇත්තෝ ඒවා මිලට දුන්නේ ඇත්තෝ ඒවා ප්‍රවාහණය කළ ඇත්තෝ දුක් වේවා රෝගී වේවා සුවපත් වේවා කෝපය මේ හැන්ද එසීනි ඒවාගේ දේවල් නිස්පාදනය කළ ඇත්තෝ බෙදා හරි ඇත්තෝ නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා රාගින හදනේ කියලා හිතෙනවා මේ තේ පානීය කරණයත් දුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා හේකෝප නිසා අපට පුළුවන් මෛත්‍රිය පුරුදු කරන්න. අපි ආහාර පාන ගන්න වෙලාවේ යාම බඳුන දැන් පිළාන අදාකුව ඇත්තු. රාගින ඇලිගාරික් වාගේ නිස්සාධනය කරන ඇත්තු නුඹ දුන්න අය අනුමුණ කරගෙන අපට මෛත්‍රිය වඩන්න පුළුවන්. රාගින දීහාල් ආදී නිස්සාධනය කළ අය එළවලු කඳුළු ආදී වගා කරපු අය මේවා මේ වෙනද සෑට යැවූ අය වා මිලට දුන්න අය දෙන ආවාය කොම එකක් එකක් ගන්න අපට කෙටි කෙටියෙන් මෛත්‍රී සිත වඩන්න පුළුවන්. දැන් අපි ඇඳුම් අඳිනවා. මේ අඳින ඇඳුම අකස්සල ඇත්තෝ නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා ඇඳුමලිත අපට ගුලම් වෙන කියලා මෛත්‍රිය වඩන්න. කිසිම ආශයක් නෑ. ඒ වගේම අපි ගමනක් යනවා. ගමන යන්නේ ඉස්සරහා පියන් යන දේවල් පළඳිනවා. පාවහන් දානවා. රාගයේ වෙන වෙන
දේවාලති පළදින ඒවා නිස්පාදනය කළ ඇත්තු නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා අපට මෙච්චක පවන් දුක්වක් ගන්න පුළුවන්. අපි යනවා යන්ති වාහනයකින් මේ වාහනය නිස්පාදනය කළ ඇත්තු නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා වගේ මේ වාහනයේ මාර්ගයේ සකස් කළ ඇත්තු නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා මේ මාර්ගයේ අහස දෙවියෝ නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා මේ මාර්ගයේ ඉදිරියෙන් යන වාහනකරුවෝ නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා හත්යෙන් යන වාහනකරුවෝ නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා දෙපැත්තෙන් යන්නේ නැත්තු දේවාල දොරවල් කඩතාප වාගේ ඇති අය එවාගෙම ගොවි පොළවල් වලින් නැත්තු එවාගෙම තවත් විහාරස්ථාන දේවාල පල්ලි කෝවිල්ලාගේ වාස කරන නැත්තු නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා ඔය වාගේ ගමනක් යනකොට අපට පුළුවන් අපි යනවා වෙළඳ තලයකට ක්‍රෙන්තාට යනකොටම වෙළඳ තල ඉද්දෙන් ආහත දෙවියෝ නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා කිතුමාත්‍යක් නැ එවාගෙම එවැළඳ ව්‍යාපාරිකයන් හිතලා අපද මේ බඩු සැපේ නැත්තු නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා දැන් මුදලක් අතට ගන්නකොට මේ මුදල නිෂ්පාදනය කළාය නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා එකක් ගන්න අපට කොච්චර මෛත්‍රීචිත් පවත් ගන්න පුළුවන්ද අපි යන්නේ රාජකාරී තුනට යනවා එතෙන් යනකොට එතන විද්‍යාහත් දෙවියන් දරවාගේ මෙච්චෙට යවනවා ඒ සේවය කරන නිලධාරීන්ද සේවක සේවිකාගේන්ද මෙත් කරන එවාගෙම අපි අධ්‍යාපනයේ සඳහා පාසලකට යනවා පාසලෙන්දී අහස දෙවියන් දැක මෙත් කරනවා පාසලේ ගුරු මණ්ඩලෙට මෙත් කරනවා සිසු කිරිට මෙත් කරනවා ඒ වාගේ හැම අවස්ථාවක හැම කාර්යයක් පාසම අපට මෙත් පිට පුරුදු කරගන්න පුළුවන් ඒකම අපි නිදා ගන්න ඉස්සර වෙලා අර වාගේම දැන් මේ දාස පුරාම මගේ දිනකින් දැක්කත් නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා මගේ දෙසවනින් ඇසූ ඇතු නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා අද දවසේ මේ අපාද දීපාද චතුස්පාද බහුපාද ආදී සතුන් සිහිපත් කරලා නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා දැන් මේ නිවිත ගොල්නගාපෝ ඇත්ත නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් වේත්වා ඒ වගේම නිදා ගන්න ඇඳ සකස් කර ඇතු නිදුක් වේත්වා නිරෝගී වේත්වා සුවපත් දැන් දවසේ ආරම්භයයි අවසානය දෙකේදීම තමන්ගේ හැම කටයුත්තකදීම මෛත්‍රී සහගත වුණා. දැන් කෙනෙක් සම්මුඛ වෙන්න යනවා. සම්මුඛ වෙන්න යන ඉස්සරහට මෙත් වැඩනවා. එයා අසවලා මුණ ගැහෙන්නේ මම යනවා. යත් නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා. එනකොට දුරකථන පණිවිඩයක් දෙනවා. කණිවිඩ දෙන්නේ ඉතර මේ කණිවිඩේ ලැබෙන එකන නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා. වාගෙන කෙනෙකුගේ පණිවිඩයකට අනුකම් දෙනවා. ඒකටත් මේ කණිවිඩේ වෙන එකන නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා. යම් කෙනෙකුට ලිපියක් සම්පාදනය කරනවා ලිපිය ලබන්නාට මේ ඇත්ත නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා කියනවා යම් කෙනෙක් ලිපියක් කණේලියක් අපේ පිළිගන්නවා එතකොට මේකටත් අපි මෛත්‍රී කරනවා ඒ වගේ හැම කටයුත්තකදීම බොහොම කෙටි කෙටියෙන් අපට මෛත්‍රීකෙත් පවත්වන්න පුළුවන් එතකොට මොකද ලැබෙන ලාභය හැම කටයුත්තක්ම සාර්ථක වෙනවා හැම කටයුත්තක්ම ඉතනට වඩා සාර්ථක වෙනවා හැම දිනාවේ අනුග්‍රහය ලැබෙනවා යම් යම් කටයුතු සිද්ධ සිද්ධ වෙනවා. ඒ වගේම එකමනක් නෙමෙයි අපේ ශරීරයත් නිරෝගී වෙනවා. ශරීරේ වර්ණවන්ත වෙනවා. අර මුලින් කියපු ආනිසංස ඔක්කොම අපට ගලාගෙන යන පටන් ගන්නවා. එකමනක් නෙමෙයි. තමන්ගේ සිත දියුණු වෙනවා. තමන්ගේ තේ ශ්‍රද්ධාව දියුණු වෙනවා. ධර්මයේ තේ විශ්වාසයේ ශ්‍රද්ධාව දියුණු වෙනවා. සීලයක් දියුණු වෙනවා. ඒ වගේම සුතේ කියන ධර්මඥානයක් දියුණු වෙනවා. ඒ වගේම ත්‍යාග මුණයක් දියුණු වෙනවා. ප්‍රඥාවක් දියුණු වෙනවා ආයතයක් වැඩෙනවා වර්ණයක් වැඩෙනවා සැපේ වැඩෙනවා බලේ වැඩෙනවා ප්‍රඥාවක් වැඩෙනවා මේ ආනිසංස ගොඩාක් අපට ඉගෙනලා දැක ගන්න පුළුවන් දෙයක් උනත් ඉක්මනින් සුව කර ගන්න පුළුවන් වෙනවා මෛත්‍රියේ බලයෙන් අන්න ඒ වාගේ තවත් සමාක පිළිදෙක් ගැන හිතනකොට මේ ලෙඩා හිතින් අරමුණු කරගෙන මේ අතනියක පින්නත නිදුක් වේවා නිරෝගී වේවා සුවපත් වේවා බොහෝ වේලාවක් කොහොට මේ සිත වඩනවා ඇත්තෙන්ම උ සුවපත් වෙන්නේ ඒක හේතුවක් වෙනවා යම් කෙනෙකුට බණ පදයක් දේශනා කරනවා දේශකයන් වහන්සේ නමක් දේශනා කරන්නේ ඉස්සරේ ඇත්තට මෙත් කරනවා මේක බුදුරජාණන් වහන්සේ පුරුදු කරපු චාරිත්‍රයක් බුදුරජාණන් වහන්සේ එක්කෙනෙකුට හරි කෝටි ගානක් හරි ධර්ම දේශනා කරන්න පටන් ගන්න ඉස්සරම ඇතන මෛත්‍රී කරලා ඒ පටන් ගන්න දැන් අඟුලිමාල ආලෝක යනි ගමනේ කටවෙද්දන්ද ගමනේ කරන්නේ වැඩින් ඉස්සරම යැත්තන්නේ මෛත්‍රිය දිවිදුවලා තමයි ඒ දේශනාවට නැත්තම් සම්මුඛ වෙන්න වැඩින්නේ
ඒක බුදුරජාණන් වහන්සේ පුරුදු කරපු දේවල් එක අපට අද ආදර්ශයක් වෙනවා අපි කරන්නේ කියන හැම කටයුත්තකදීම ඒ පුද්ගලයන් කැටි මෛත්‍රී කරන්න ඕනේ. දැන් සමහර වෙලක පසුගිය කාලයක එක ගම්මේ තමන්ගේ මව්තුමිය බොහොම වයෝවෘද්ධයි රටයිල පැමිණි කල අනේ ස්වාමීනි අපේ අම්මා හරියට කිපෙනවා. ඉතින් මේ තේලිකාවකට ගෙදර ඉන්න දෙන්න ගහලා එළවනවා. බණින අනේ ස්වාමීනි මට මේක හරි තේදා මට රැකී ආරක්ෂා කරගන්නක් නෑ හරියට අම්මා නිසා පුදුම අපහසු වෙන මං පත්වලා ඉන්නවා. පස්සේ අපි කරුණාවෙන් කියලා මේ බුදු ගුණ බල පිටවලා ඒ මෑණියන් ඉස්සරහින් නැටි හිතාගෙන එතුමියට මෛත්‍රී කරන්න මෛත්‍රී කරන හිතින් කතා කරන්න. ඒක මෛත්‍රී චිත්ත තරංග කියලා අපි කියනවා. සිතින් සිතට මෛත්‍රී කිරීම. අනේ පහවු වෙනකොට සුගදාසකෙන් මට ඇවිල්ලා කියනවා කණිවිඩයා ස්වාමීන් වහන්සේ දැන් අම්මා හරියම සාන්තයි. විශේෂිනේකට ගන්නේ නැහැ. විශේෂ කරදරයක් නැහැ හරියම සාන්තයි. බලන්න මෛත්‍රී බලයෙන් ඇත්තට අපහසුතාවින්ද නිනීමට හේතු මෞතුමිය සාන්ත වුණා, සංකේත වුණා, නිස්සද්ද වුණා. මේ වාගේ අත්දැකීම් ගොඩාක් අපට ලංකාවේ දකින්න ලැබිලා තියෙනවා. ඕනෑම කෙනෙක් මෛත්‍රී බලයෙන් සුවඳ වෙන්න පුළුවන්. පසුගිය කාලයක අපේ ගෞරවනීය හිමියන් ප්‍රධාන දායකතුමා සුමන කරුණාරත්න මහත්මයා මේ ඉන්නේ සමහර අඳුරම ඇත්තේ. එම ආත්මය බොහෝ ඉස්තර ඒ කියන්නේ 970 ගණන් වල ලංකාවේ පොල් මණ්ඩලයේ වැඩවල සභාපතිව හිටියා. ප්‍රධාන සභාපති අබෞද්ධේ බොහොම ධනවත් ඇවිලිකාරයේ. ඉතින් මේ ප්‍රධාන සභාපති මේ වැඩවල සභාපති නීතිම දිනකොට කවදාකවත් ඒක නැත්නම් මූණ බලන්නේ කතා කරන්නේ බලනවනම් කොටිය වාගේ බලන්නේ. ඉතින් මේ මුණ කරුණාත්ම මාත්‍යාට ඕන වුණා මේ මිනිස්යා හිතවත් කරගන්න. වෙන දෙයකට නෙමෙයි. ඒ තැනැත්තන් දැලින්නේ දක්ෂයා. තමන් වෙළඳ ව්‍යාපාරවල දක්ෂයා. මෙදෙන සමදී වුණොත් රටට විශාල ආර්ථිකයක් ලබා දෙන්න පුළුවන් නේද කියන බලවත් ඕනකම ඇතුළ අපට කිව්ව ස්වාමීන් වහන්සේ මේ පුද්ගලයා හිත සංසිඳවන්නේ මෛත්‍රී සාදු කරන්න මට උපදේශයක් දෙන්න. ඉතින් අපිට උපදෙස් දුන්නා ඒ වගේ මෛත්‍රී කරන්න දින සතා උදේ හවස බුදු ගුණ බල කෙරෙහි මෛත්‍රී කරන්න කිව්වා. මේ තුමාණන්ගෙන් පස්සේ නීතිම තිබුණා එදා කවදාකවත් නැතුව මුහුණ බලා සිනා වුණාද? අපි හිතුවා හරි මෛත්‍රිය වැඩි වෙන ප්‍රයෝජන තියෙනවා ඊළඟ සති දෙකෙන් ඊළඟ නීතිම තියෙන්නේ සති දෙකම උදේ අවසන් වැඩුව මෛත්‍රිය කළා පුජ්‍යන ඉස්සරහින් හිටියා. ඊළඟ සති ඒ දෙසති අවසන් වෙලා සම්මුඛ වෙනකොට මොකද? ප්‍රධාන සභාපති වේලාහණින් ඇවිල්ලා ගේට්ටුව ළඟට නැවිලා අතට අත දීලා පිටකර තියලා බොහෝම සුවඳව කතා කරන එදා පටන් තමගේ රාජකාරී කාලය අවසන් වෙනතුරු තමගේ සමාදානව ඒ කටයුතු කළා කියලා අපට අවංකවම තමගේ වචනින් ප්‍රකාශ කළා. මේ මෛත්‍රී බලයෙන් ඕනෙම කෙනෙක් සුවඳ වෙන හැටි. ඒ මහත්මයාම තවත් ඒ වගේම හපං ක්‍රමයක් කළා. ඒ කියන්නේ කෙනෙක් ඉන්නවා ඒ තැනත්ගෙන් ආගමික ප්‍රයෝජනයක් ගන්න තිබුණා. ඉතින් ඒ තැනත්ට ඔයගේ මෛත්‍රී කළා. ඉතින් එක දවසක මෛත්‍රී කරා පහෝදා උදේ හරියටම සම්මුඛුණා ඉස්සරහට. ගදා හන්දෑවෙත් මෛත්‍රී කළා. රතව රාත්‍රී දෙකට වාගේ අවදුනාලු. එහෙම අවදිවෙද භාවනා කරනවා. ඉතින් කල්පනා කළා නම් දෙකට අවදුන නිසා මම භාවනා කරලා මෙත් වැඩන්නම් කියලා තමන්ගේ දෛනික චාරිත්‍රය අනුව භාවනාවත් මෛත්‍රී කරන්න පටන් ගත්තා. උදේ 6 වෙනකොට අර පුජ්‍යලයා ගෙදර ඇවිල්ලා කියනවා අංකල් මට ඊයේ දෙකට හැරුණා මට නිින්ද යන්න ඩාඩිය දානවා. මගේ හිත කියනවා මෙහෙට එන්න මෙහෙට එන්න ඉතින් රැයින්ද දැර නිසා මම මේ උදේ ආවා. මම මහවල් දෙයක් කරන්න තියනානේ මම මේක ඉෂ්ට කර දෙනවා කියලා බොහොම ඉල්ලන්නත් එතර කියන්නත් එතර තමන්ගේම අවශ්‍යතාව ප්‍රකාශ කළා. මේ කුමක්ද? මේක තමයි මෛත්‍රී බලය. මේ වාගේ පුදුම දේවල් අපට අත්දකින්න පුළුවන් පුජ්‍යලයන් ආශ්‍රය කරනකොට. ඒක නිසා ලෞතුරා බුදුරජාණන් වහන්සේ ආදර්ශයට ගනිමින් අපේ මේ ආගමික වත්පිළිවෙත් අතරත මෛත්‍රිය වැඩියෙන් අපි පුරුදු කරන්න ඕනේ. මෛත්‍රිය වැඩියෙන් පුරුදු කරනකොට අපේ සෑම ආය සංවරයේ, වාචී සංවරයේ, මනෝ සංවරයේද මනින් පිහිටෙනවා. එදෙමෝ කියන්නේ සහෝදර සහෝදරියන්ගේ, දුදරුවන්ගේ, අසල්වැසියන්ගේ හැම දෙනාගේම සුහදතාවය ඇති වෙනවා. කතමිතුරම් සමාන් සුහද වෙනවා. ගාත්‍යන්තර නැත්නම් ගහයෙන් භවයේත වෛරාපයත්ව පවා වෛර නැතිලා සංසිඳෙනවා. ඒ නිසා තේ බෞද්ධ ජීවිතයේ ධාමත්ම සාර්ථකව කියන්නේ සැනසille
සමිතිල්ලේ ආගමික කටයුතු කර ගැනීමට මේ මෛත්‍රී බලය අපි පිළිහිට කරගන්න ඕනේ. දැන් අපි උදේ දවල් කිව්වා මේ පූජන ස්ථානයේ දෙනකොට අසන මඟදීම මේ ස්ථානයේදී අහස දෙවියන් මෛත්‍රී කරනවා. ස්වාමීන් වහන්සේලට මෛත්‍රී කරනවා. ඊට කලින් ඇවිත් ඉන්නවා නම් යමෙක් එයත් අන්න මෛත්‍රී කරනවා. වාගේ මේ පොළොව ආශ්‍රිත ලොකු කුඩා සිල් සතුන් මෙත් කරනවා. එතකොට අපි මේ සේනාසනයේ ආසනයට ඇතුල් වෙන්නේ මෛත්‍රී. පූජන ස්ථානයේ තුළුණන් පස්සේ බුදු ගුණ ගන්නවා. එතකොට අපේ සිත නිරතුරුවම බුදු ගුණ වලින් පිරෙනවා. ඉතින් අප ආපු කාරණේ බොහොම සාර්ථක වෙනවා. අන්න ඒ වාගේ හැම කටයුත්තකදීම මෛත්‍රියෙන් අපි ප්‍රයෝජන ගන්න. දැන් කාල වේලා ගොඩාක් ඉක්ුත් වුණා. අද විනාඩි 30කට කලින් මේ බුද්ධ පූජාව ආරම්භ කරන්න යෙදුනේ. අද සිල් කිරිසට සෑහෙන අපහසුතාවක් ඇති වුණා මේ ස්වභාවික රත්නේ. ඒකට කියව වේලා කණින් සිය නිවෙස් වලට යවන්න ඕන නිසා අපි යෝජනා කළා අපි වේලාසනින් බුද්ධ පූජාව පවත්වමු. බුද්ධ පූජා නිම වෙනකොට බණ අහන්නේ නැතිව මෙතෙන් තැමෙනවා. දැන් ඒ වගේ සිද්ධ වුණා. දැන් ඉතින් බොහොම තනසිලිමත් වෙන්න ඕනේ. තව එකෝමික බණ කතාවක් කියලා අවසන් කරනවා. අපේ බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව කාලේ මම දිවයිස්සනා රාජධානියක රජ කෙනෙක් කියලා හිටියා. නම ඒක රාජ. ඒක රාජ. මේ රජුරන් ඇමතු හිටියා 1000ක්. බොහොම ධාර්මිකයි. නැස්සෙකට මන්දිරයකට මේ රජුරන්ගෙන් හිංසාවක් නැහැ. පුදුම විදිහට මෛත්‍රිය වැඩනවා. මෛත්‍රිය වැඩි වීම නිසා ඒ රටට බුදුමාකාර ශාස්ත්‍රීයකතාවක් ඇති වුණා. හොඳට කලට වැහි වහිනවා. කොල්සන් බස් කල්කාරය වුණා. මේක බොහොම නිරෝගී බොහොම සමග සම්පන්නයි කිසිම තැනක කලකෝලහල නැහැ ඒ රටේ. ඒ දිහේ තින්නකොට වෙන අතල් වාසී වෙන රාජ්‍යයක රජ කෙනෙක් යුද්ධකා ඇයි මේක ලේසියෙන් අල්ලන්න පුළුවන් නැත්නම් නැති මේ වදයක් වාගේ. ඇවෙන්න රාජ්‍ය සීමාවට ඇලි කිව්වා රාජ්‍ය දෙන්න නැත්නම් යුද්ධ කරන්න. ඉතින් අමිතුරු කිව්වා ජේගන්වා අපට අවසර දෙන්න අපි යුද්ධ කරන්න ඒගොල්ලෝ එළවලා දාන්න. ඊපස්සේ මේ ඒක රාජ්‍ය බෝධිසත්වයන් වහන්සේ කිව්වා දරුවෙනි සකස් නිසාවත් අපි සකන් කරන්න අවශ්‍ය නැහැ. පැනතිගෙනින් ගත්තාවේ. අපි මේ වාරගෙන පරිලෝ යන්නේ නැහෙනේ. අපි යන්නේ යහපත් කුසල දාන වාරගෙනනේ. සයෝ ඡන්ද. ඉක්මම එන්න එපා කියලා එයා ඡන්ද ආවාද කරලා ධර්ම සාකච්ඡා කර කර හිටියා. ඒකෝට මේ සතුරු රජුරෝ සතුරු වැඩෙන්න රටට ඇතුල් වෙලා ආක්‍රමණය කරලා අනතිෝයේ රජුරෝ ඔක්කොම අල්ලගත්තා. ජීවග්‍රහයන් අල්ලගෙන අමුතියන් දුන්න දඬුවම ගැන සඳහන් වෙලා නැහැ. සද්දිරුවන් මොකද කළේ? සද්දිරුවන් දෙපයින් එල්ලුවා. දෙපයින් එල්ලුවා ඉත යට කුරු වෙලා. අනේ මේ රජිරුව ළඟට එන කොටත් මෛත්‍රී කළා. අල්ලන කොටත් මෛත්‍රී කළා. බඳින කොටත් මෛත්‍රී කළා. බාල්කේ එල්ලන කොටත් මේ මාලිගාවෙම බාල්කේ එල්ලුවේ. ඉතින් එල්ලන කොටත් මෛත්‍රී කළා. ඊපස්සේ තේ සතුරු රජිරුව මේ අපේ රජිරුවන්ගේ මාලිගාවට ගොඩ වෙලා මේ රාජ්‍ය අයිති කරගත්තානේ. ඔය අතර මුරකරුවෝ කීප දෙනෙක් මේ බෝධිසත්ව ඒකරාජයේ බෝසතුන් වහන්සේ අතන රැඳී සිටියා මුර කරගෙන. බෝසතුන් වහන්සේ මොකද කළේ? මෙච්චර අපරාධයක් කරන වෙලාවෙත් හිතාමනාප කරගත්තේ නැහැ. හිතේ කටිගයක් ඇති කරගත්තේ නැහැ. එවාගෙම තමන්ගේ දෙන මනිකමක් හදාගත්තේ නැහැ. මොනවා කියනවා මේක සිතාක වාරයක්. මමත් කවදාහරි කවදාහරි එල්ලලා ඇති මේ වාගේ. මම කරන්න ඕන දැන් එල්ලියගෙන මෛත්‍රිය. උනාට පුරුදු කෙනේ මෛත්‍රිය. මෛත්‍රිය වැඩුවා මෛත්‍රිය වර්ධන වැඩ ගොත දැන් ඉතින් ඉස්ස කියට පුරු වෙනවා කතුන් එල්ලෙනකොට කොච්චර අපහසුතාව තියෙන්නේ නැද්ද කවදාවත් එන්නේ දුකක් ඉඳලා නැහැ නමුත් හිතේ ශක්තිය තියෙනවා ඒ වේදනාව කොහොම දරාගෙන මෛත්‍රිය වර්ධන ගොත පුදුමේ කියන්නේ මෛත්‍රී ධ්‍යාන පහල වුණා ධ්‍යාන පාලනකොට මෛත්‍රියෙන් අරන කඳුන ධ්‍යාන වලට ඒනම් ධ්‍යාන ලැබුණා දැන් ඉතින් මොකද අවිඥාන ලැබුණා දවාලේ යවන්නේ ප්‍රඥාක අපේ දුස්ලම ආත්මයන් අභිඥා ගැන අභිඥා පහළ වුණ විචිත්ත නුන පහළ වුණා. මේ සතර කුදු කරපු දේවල් ඒ ජීවිතයේ ග්‍රාමෝදීන් කළා. දැන් රජ කෙනෙක් ඉඳගෙන මෙච්චර සීලවන්තව මෛත්‍රී වර්ණවා කෙනෙක් අල්පාල අහන්න නැහැ. නමුත් අපේ බෝසතුන් වහන්සේ දීර්ඝ සංසාරේ කුරුදු කරපු වෙන නිසා ඒ වගේ සීලවන්ත ගුණවන්ත මෛත්‍රීන් පිරුම කෙනෙක් හැටියට රාජ්‍ය කෙනෙක්. අන්තිමේදී රජුරුවන්ගේ දඬුවම් දැහුණා. දැන් දෙවිල අහතේ බද්ද පරියන්තෙන් වාඩි වුණා. ගුරුකරුවෝ මේක දැකලා දෝගණගෙන් සතුරු රජුණන් කියව මෙන්න මෙන්න පුදුමයක් බලන් දෙන්න කියලා. අනේ සතුරු රජුණෝ කොච්චර හද උණුනාද කියලා නම් ඇවිල්ලා දිගාවලා රඳලා කියනවා. "නේ මට සමා වෙන්න. තමුන් ආසේ ගුණේ නොදැන මං කළ අපරාධෙ සමා වෙන්න. බයින්ද මේ සීන්
සිංහාසනයට වඩින්ද අනුනාසලා දැන් උතුම්බන්ද වර්ධකේම කොච්චර අපාපයක් දාපු ඉතින් කරගෙන තියෙන එක සමු විල්ලුවක්. පස්සේ බෝසතුන් වහන්සේ කිව්වා මං ගෙන් දෙපා මම සමු දෙනවා. මම බොහොම ධාර්මිකව රාජ්‍ය කළා. මේ රට බොහොම සත්‍යකෝණේ ධාර්මික සීලවන්ත ගුණවන්ත මෛත්‍රී සාගතෝ රාජ්‍ය කළ නිසා. තමුන්නාසේ මේ රාජ්‍ය හොඳින් කරන්ද මං වගේම සීලවන්ත වෙන්න ගුණවන්ත වෙන්න මෛත්‍රී වඩන්ද මට දැන් සිංහාසනයක වඩා උතුම් ආසනයක් ලැබිලා තියෙනවා. දැන් බ්‍රහ්ම ආසනයක් මං ලබාගෙන ඉන්නේ බ්‍රහ්ම ඒකවාගේ. නිසා තමුන්නාසලාට සැප වේවා මෙන්න මං පිටත් වෙනවා කියලා ආසින් වැඩි වෙනකොට. මේ පුදුම සිද්ධිය. මේකට කියනවා මෛත්‍රී පරමත්ත පාරමිතාව. ඒ කියන්නේ ජීවිතාන්තර අවස්ථාවකදී පවා මෛත්‍රියෙන් ජයගත් හැටි. මේ වාගේ අනන්ත ජාතිවල අපේ මහා බෝසතාණන් වහන්සේ මෛත්‍රී පාරමිතාවෙන් පුරාගෙන ආවා. අන්තිමේදී තුන් ලෝකයේ අසහාය මෛත්‍රී ලාභී කෙනෙක් ලෝතුරා බුද්ධත්වයට පත් වේවා දාලා. තමන් වහන්සේ මෛත්‍රී කරුණාවෙන් ලොවට සදාම් අමාවැසි වස්තවල සූවිති අසංතේය නව කෝටි 60 ලක් දෙන අමා මහ නිවනට පමුණවා දාලා. මෛත්‍රියෙන් පෙරම අද සංකාණිය යුතුව අනාගතයේ අපගන්නන් උදෙසා වාසුදාස ධර්මස්කන්ධයේ දේශනා කොට සබා ආයු පෙළවර දසදහසක් ලෝකධාතු ඒකා ලෝකවල මීපාණක් නිවෙන්නසේ පිළිමුණා. පාසන් වහන්සේලා කාලයා ගැවැණින් ආයු පෙළවර පිළිමුණා. සසු ආර්යයන් වහන්සේලා සුගති ගාමි වුණා. සසු ජනතාව කර්මාරෝපව පරිලෝ ගිය. විහාරස්ථාන දේවගත සැවිති රාජධානී 16ද ගියන් කොකුණුමාලිගාදී සියල්ලද නැස්සවසේ තුණා. මේ වාගේ හිත ඇති හිත නැති සෑම දෙම ඇතුව නැතුව යන අනිත්‍යයි ඇතිවෙන්නේ නැතිවෙන්නේ දෙකෙන් නිතර තෙලෙනවා දුකයි හැම තිසේ නොතවෙති යන අනාත්මයි අනිත්‍ය දුක නැත් දෙයින්ම අසුභයි අනිත්‍ය දුක නැත් අසුභව සියල්ල දුක්ඛාරි සත්‍යයි දුකට හේතුන තෘෂ්ණාව සමුදය සත්‍යයි ඒ දෙක නැති සාන්තන වෙන නිරෝධ සත්‍යයි නිවනට යන ආර්ය අෂ්ටාංග මාර්ගයේ මාර්ග සත්‍යයි අනන්ත පරිමාණ බුදු පතේ බුදු මහරහතුන් වහන්සේලා දිගු කලක් තුරු මේ පාරමිතානුභාවයෙන් චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අද රාමද අමා මහ නිවනට සකස් වුණා. සතර කරණේ කළ කෙලෙස් නිවාසාන්ත නිවනේ සැනසේ වදාළ බුදු පතේ බුදු මහරහතුන් වහන්සේලාට සිතින් කයින් වචනින් සෑම කල්යතේ ගෞරවාචාර උත්තමාංග නමස්කාරයේ වේවා. අපටත් අප පුරණමේ දානසීල භාවනාවේ කුසලානුභාවයෙන් පාරමී සතිනේවා ප්‍රාර්ථනීය භෝගීන් සුරාණි සත්‍ය ධර්මයේ සුවතේ ආબોධ වේවා කියා ප්‍රාර්ථනා පිළිතුරා ගන්න. විශේෂයෙන් අද මේ දවසේ වැඩගත් වුණා දැන් දින 8ක් හේලියට තින්නතුන් කියන භාවනාවේ යෙදුණ ඊයේ දාසේ සුළු විවේකයක් අරගෙන නමුත් අද මේ නැවතත් සතියන්ත සීල භාවනාවට සහභාගී වුණා. අද මේ දවස මේ රටේ බොහොම දුෂ්කර දවසක් බව අහඳ ලැබුණා. අවුරුදු 20කින් මෙහා මේ වගේ දවසක් නැහැ කියලා. ඒතරම්ම රත්න අලිත දිනයක් වුණා. ඉතින් අපි මේ අද දවසේ සීලේක භාවනාවක පිළිවෙතේ යෙදීමෙන් අපි බලාපොරොත්තු වෙනවා මේ වාගේ රත්න ඇති ලෝකයෙන් ඉතර වෙලා සදාකාලික නිවීම වූ අමා මහ නිවන සාක්ෂාත් කරගන්න ලැබේවා කියලා. ඉතින් අද දවසේ බොහොම දුෂ්කරතාවන් කොහොම දරාගෙන ධර්මයේ දෙන්නේ ගෝත්නාත්‍රේ වෙලුවෙන් මේ උතුම් කාලය සාර්ථක කරගනිමින් හේත හිතේ දරා ගන්නට වේත නිවාගෙන ඉතින් පණිතිල්ලේ හේතුදු කරගත් බුද්ධ පූජා, බෝධි පූජා, සීල භාවනා, ධර්ම ශ්‍රවණ ආදීන් ජනිත වූ කුසල සම්භාරයේ තුන් ලෝකයේ තිහිත වෙන ලෝකාලදී කුමිතා සංගලනන් ජනතාව නිවන් පුර පමුණවා වදාළ අසම සම ගුණ ඇති ශාන්ති නායක සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ හේපාද ප්‍රඥමූලයේ සුද්ධ පූජාවක් වේවා. නවලෝතුරා ධර්මදාපේදීයේ ධර්ම පූජාවක් වේවා. ආර්ය මහා සංඝ රත්නයේ සංඝගත පූජාවක් වේවා. මෞර්යයන් නිදිනේ ගුරුතුමන් ඉදිරියේ ගුරු පූජාවක් වේවා. අපගණි අසංක ගණන් ජනතාවට හිතසුව පිණිස ගෞතම සම්බුද්ධ ශාසනයේ අවුරුදු 5000කට වැඩි කල විදුලමින් දැබලමින් අපරාජිතව නිර්මලව පවතිවා. ශාසන භාරධාරී සංඝ පිතෘන් වහන්සේලා පෙරමුණේ සලාගෙන බුද්ධ පුත්‍ර සංඝ රත්නයේත බුදු සසුන ආරක්ෂා කරමින් ලොවට සැලසුම දීම සඳහා අප රැස් කරගන්න මේ කුසලයේ ආශිර්වාද පූජාවක් වේවා.
සෑම දිනා වෙනුවෙන් සම සමා වෙනුවෙන් අභාවක් ප්‍රාප්තවව පිය ගුරුවරු බඳු මිත්‍රාදීන් පෙදේ මේ කුණිලාභයක් වේනේ සුගති සම්ප්‍රත් සිද්දවේ සතු බෝධි වලින් කාන්ත නිවන් සුව ලබත්වා ප්‍රාර්ථනා රක්ෂක ලෝක කාල කාත්මාරක් ලීක දේවතා මණ්ඩලයේ සාදරයෙන් සමාදරයෙන් කරුණා මෛත්‍රියෙන් මෙතින් අනුමෝදන් වෙත්වා දිව්‍යමය ඓශ්වර්යයෙන් වැඩි දියුණු වෙත්වා ඥාන අභිඥා ලබත්වා ගෞතම සම්බුද්ධ ශාසනයේ බෞද්ධ ජනතාවට මහ සංගරුවලට මේ පූජනීස්ථානයන්ටද දේව ආරක්ෂාව සලසා දෙත්වා විශේෂයෙන් දැනට මේ රටේ ප්‍රවර්තනාමේ දුරුදිස්ස බය එවාගෙම දැඩි ග්‍රීෂ්මය මේවා සංසිදුවල හකට ජනතාවට සිතක් ශාන්තියක් සලසා දෙත්වා අවසාන වශයෙන් සතු බෝධුවලින් ශාන්ත නිවන් සුව ලබත්වා කියලා මෛත්‍රියෙන් පින් කමුළු හිතවත් නැදවත් අහිතුවත් සෑම සත්‍යයන්ක් මේ පූජනීස්ථානයේහි රටන් අවසය ගම් නගර වගේ මේ ඕස්ට්‍රේලියා මහා ද්වීප සේ ශ්‍රී ලංකා ද්වීප ජම්බුද්වීප සහිත මේ සමස්ත ලෝක සත්‍යයටම උතල සම්භාර හේතුයෙන් සුගති සංඛ්‍යාත සංකල්ප සිද්ධාවේ දෙලෝ ජයගෙන සතු බෝධුවෙන් ශාන්ත නිවන් සුව ලබත්වා කියලා මෛත්‍රීන් පින් කමුවේ විශේෂයෙන්ම මඟඵල නිවන් සුව සාක්ෂාත් කර ගැනීම පිණිස මෙලොව පරලොවට සුව පිණිස මෙතෙක් අපරයත් සපත් කරගත් කුසල අනුභවයෙන් බුද්ධාවගේ රත්නත්‍ය අනුභවයෙන් දිවමණ්ඩලය රැකවරණය කල්යාණ මිත්‍රයන්ගේ ආශිර්වාද බලින් දීස්ථානයේ කටුපිතාම ගෞරවයෙන් එවැනි සංවිධානාත්මක පවත්වාගෙන යන පූජ්‍ය මාලිගා කන්න ප්‍රකාශ ස්වාමීන් වහන්සේට ඒක පෙර දීස්ථානයේ කටුක මැනවීම පවත්වාගෙන යමින් විදේශ ගතව දැනට සිටින පූජ්‍ය නාවුතුමේ විදිත ස්වාමීන් වහන්සේට ජනක අපවැනි ආගන්තුකව පැමිණ සිටින පූජ්‍ය දෙංගුමියේ නාලක ස්වාමීන් වහන්සේට ඉදිරියේ මේ ස්ථානයේ තේයන් සීලම ස්වාමීන් වහන්සේලාට මෙහි භාරකාර මණ්ඩලයේ සැමට මේ සීල භාවනා පිළිවෙත් පිළි වූ සැමට විශේෂයෙන් මේ අද බුද්ධ පූජාවක සැමින් සෑම දිනාටම අර අසනීපෙන් සිටින දිනේ පෙරේරා දරුවාට හැම දිනාටම ශ්‍රීකේ පවුල්වල සමග දාසම මෙලොව සිටින තේන අසනීප අපලෝක අග්‍ර ගහදොස දුර වේවා ආරක්ෂාව සිත සාන්තිය සැලසේවා පවන පිය රැග්ගානේ රත්නත්‍රේ සූවිසි මහා ගුණේ ආරක්ෂා නිරසුරුව ලැබේවා සීල සමාධි ප්‍රඥා ගුණ මුදුන්පත් වේවා දින්සත් සත්වර්ෂාලික කාලයක්ම දීර්ඝායස ලැබේවා සතර වසනා තුර ධර්ම ජීවිත ලැබේවා සැතෝ බෝධියකින් වග්‍ර අමා මහ නිවන් සුව පිණිසම හේතු වාසනා වේවා කියලා නිවන් සුව ප්‍රාර්ථනා කරනවා ආකාශත්ථා ච භුම්මත්ථා දේවානාගා මහින්දිකා පුඤ්ඤං කම්මනුමෝදිත्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං ආකාශත්ථා ච භුම්මත්ථා දේවානාගා මහින්දිකා පුඤ්ඤං කම්මනුමෝදිත्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ දේශනං ආකාශත්ථා ච භුම්මත්ථා දේවානාගා මහින්දිකා පුඤ්ඤං කං අනුමෝදිත्वा චිරං රක්ඛන්තු සම්බුද්ධ ශාසනං චිරං රක්ඛන්තු ත්වං සදා අත්මින් විහාරේ චාරාමේ අධිවක්තා ච දේවතානුමෝදිත्वा නිවං පුඤ්ඤං රක්ඛන්තු දින ශාසනං